Hello everyone. ඔගොල්ලෝ දැනටත් දන්නවා AI හින්දා ෆොටෝග්‍රැෆි කියන ඉන්ඩස්ට්‍රි එක මාර විදිහට වෙනස් වෙගෙන යන්නේ. ඉතින් ෆොටෝග්‍රැෆි ගැන අද අපි දන්න දේවල් සමහරට තව අවුරුද්දක් දෙකක් යනකොට සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න පුළුවන්. ඒක දෙයක් තමයි මේ generative fill කියන functions. ඒ කියන්නේ ෆොටෝග්‍රැෆි එකේ තියෙන දේක් බලලා ඒකට අලුතෙන් දෙයක් add කරගන්න අලුත් softwares වල එන capacity කියන්නේ හැකියාව. මේක ඔයගොල්ලෝ දන්නවා මේ වෙනකොට Photoshop එකේ නම් ඒගොල්ලෝ beta release එකක් කරලා මේ දවස්වල test කරගෙන ඉන්නවා. ඉතින් මම මීට කලිනුත් videos කීපයක් මේක සම්බන්ධව දැම්මා. ඔයගොල්ලෝ දැකලා නැත්නම් බලන්න. ඒ videos බලමු කරන්න තියෙන්නේ කොච්චර ලස්සනට Photoshop වලට මේ photography එක නැති දේවල් අලුතෙන් add කරගන්න පුළුවන්ද කියලා. අද මම කරන්න හදන්නේ ඒකෙම තවත් එක පියවරක් ඉස්සරහට. ඒ කියන්නේ මේ වෙනකොට අපිට Photoshop එකෙන් හැකියාව තියෙනවා අපි ගත්ත ෆොටෝග්‍රාෆි එකට අලුත්ම බෑග්ග්‍රවුන්ඩ් එකක්. ඒ කියන්නේ තිබ්බ නැති බෑග්ග්‍රවුන්ඩ් එකක් ඇඩ් කරගන්න. මේකත් එක්ක සිද්ධ වෙන්න පුළුවන් වැදගත්ම දෙයක් තමයි අපිට මීට පස්සේ සමහර විට පෝට්‍රේට් ෆොටෝස් ගන්නකොට, ඒ කියන්නේ අපේ ෆොටෝග්‍රාෆ්ස් කවුරුහරි පුද්ගලික ෆොටෝග්‍රාෆ්ස් ගන්නකොට ඒ වගේ ලොකේෂන් එකකට ගිහිල්ලා ගන්න තියෙන අවශ්‍යතාවය සමහරට සම්පූර්ණයෙන්ම නැති වෙලා යන්න පුළුවන්. මේක අපිට හිතා ගන්න තමාරු දෙයක්. ඒක සිද්ධ වෙන්නේ අපිට පුළුවන් වෙනවා ඉස්සරහට ස්ටුඩියෝ එකක් ඇතුලේ අපිට ඕන කරන ලයිටිං අපිට ඕන කරන දේවල් පාවිච්චි කරලා කාගේ හරි පුද්ගලික ෆොටෝග්‍රාෆියක් අරගෙන ඒකට Adobe Photoshop එහෙම නැත්නම් AI වලින් වැඩ කරන ඒ වගේ software එකක් පාවිච්චි කරලා අපිට කැමති background එකක් add කරගන්න පුළුවන්. මේ වගේ දේවල් තමයි අද මම කරලා බලන්න ලෑස්ති වෙන්නේ. මම මේ වැඩේ කරන්න පාවිච්චි කරනවා Adobe Photoshop beta version එක. ඒ වගේම Adobe එකේ AI වලින් වැඩ කරන Generative Fill කියන function එක. මම මේ වැඩේ කරන්න ඇත්තටම තෝරගත්තේ මෙන්න මේ photograph එක තමයි ඉස්සෙල්ලාම හදලා බලන්න යන්නේ. මේ photograph එක බලන්න පේනවා බැලුවාම background එක orange color නිකන් බිත්තියක් වගේ තියෙන්නේ. ගොඩක් කරලා ස්ටුඩියෝ එකට ගත්ත ෆොටෝග්‍රාෆ් එකක්. මේකේ මම ඉස්සෙල්ලාම කරන්නේ මේකේ සබ්ජෙක්ට් එක සිලෙක්ට් කරනවා. select subject. මේ සිලෙක්ෂන් එක සමහර 100%ක් හරි නොවෙන්න පුළුවන්. නමුත් මම ඒක ට්වීට් කරන්න ලෑස්ති වෙන්නේ නැහැ මේ වෙලාවේ. මොකද මම ඒක නෙමෙයි කරන්න හදන්නේ. මම ටෙස්ට් කරලා බලන්න හදන්නේ මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක මොන වගේ වෙනවද කියලා බලන්න තමයි හදන්නේ. ඉතින් මේක ගැන මම ඉතර වොරි වෙන්නේ නැහැ. මම ඊට පස්සේ මොකද කරන්නේ? සබ්ජෙක්ට් එකට right click කරලා select inverse දාලා මේකේ background එක select කරලා ගන්නවා. ඊට පස්සේ මම යනවා generative fill මෙතනට ගිහලා මම දෙනවා beach කියලා. මට ඕනේ නම් මෙයා beach එක ඉන්න විදිහට photograph එකේ background එක generate කරලා බලන්න. බලමු Photoshop එකේ මොන වගේ options ටිකක්ද මට දෙන්නේ කියලා. right මෙන්න මේ විදිහ options ටික මට Photoshop එකෙන් දීලා තිනවා. එකයි right මේ options තුනම හොඳයි. මට හිතෙනවා ලස්සනට කියන්නේ background එක lighting එහෙම match කරලා තිනවා. මම මේ second option එක ගන්න. right මෙන්න මේ second option එක ගන්න. අරගෙන මම තව පොඩ්ඩක් මේක වෙනස් කරන්න බලාපොරොත්තු වෙනවා. මම crop tool එක දාලා මේකේ මෙන්න මේ area එක පොඩ්ඩක් එකතු කර ගන්නවා තව ටිකක්. right මොකද කරන්නේ මම මේක area එක select කරා. මේකට generative fill එකට ගියා generate කියලා දෙනවා. එතකොට මම බලාපොරොත්තු වෙන්නේ මේ photograph එකේ තියෙන ඊට පොඩ්ඩක් වැඩි කර ගන්න තමයි හදන්නේ වම් පැත්තට. මොකද මේක model photograph එකක් ටිකක් tight photo එකක් නිසා දැන් තව පොඩ්ඩක් මේක ඉඩ වැඩි කර ගන්නවා වම් පැත්තට. ලස්සන generate කරලා දුන්නා. මේක තමයි එක option එකක්. මේ දෙවෙනි option එක, මේ තුන්වෙනි option එක. මම හිතන්නේ මේ option එක හොඳයි. ඊට පස්සේ මම මේකට දානවා තව මරු වැඩක් කරමු. මෙන්න මේ කැල මම select කරලා මම දානවා මෙතනට. ලස්සන පොඩි artistic ගතියක් එන්නත් එක්ක boat එකක් දාන්න. boat options මට දීලා තියෙන 1 2 3යි. මේ boat එක හොඳයි. ලස්සනයි. මම ලස්සන නිකන් අර බෝට් එක ටිකක් අඩු වෙන පැත්තේ තියෙන විදිහට සිලුවෙට් වෙන විදිහට ફોකස් එක බ්ලර් වෙන විදිහට ලස්සන ජෙනරේට් කරලා දීලා තිනවා. මෙන්න මේ විදිහට තමයි මම ෆොටෝග්‍රාෆ් එකේ බෑග්ග්‍රවුන්ඩ් එක ජෙනරේට් කරගත්තා. ඔයගලන්ට පේනවා ඇති මේ ෆොටෝග්‍රාෆ් එක ස්ටුඩියෝ එකක ගත්ත ෆොටෝග්‍රාෆ් එකක් මම Photoshop එකේ generative fill පාවිච්චි කරලා මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක මාරු කරගත්තා outdoor එකේ තියෙන විදිහට. ඉතින් මේක Photoshop එකත් එක්ක හම්බෙන අලුත්ම feature එකක්. ඒකින්ද මේ feature එකෙන් අපි photograph කරන විදිය සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න යන්නේ. හරි අපි තව photograph එකක් edit කරලා බලමු. මේ වෙලෙට මම පාවිච්චි කරන්නේ මෙන්න මේ photograph එක. මේක ටිකක් outdoor ගත්ත photograph එකක්. නමුත් එහෙම ලොකු background එකක් නෑ. මම හදන්නේ මේකට background එකක් add කරගන්න. select subject ගිහිල්ලා subject එක select කරගන්නවා. මම මෙන්න මේ විදිහට මෙයාව select කරගත්තට පස්සේ මේක right click කරලා ආපහු inverse කරගන්නවා. background එක select වෙන්න. select කරලා මම දෙනවා මේකට background එකට street එකක් generate කරලා දෙන්න කියලා. ඒ කියන්නේ street photograph එකක් වගේ වෙන්න පාරක දර්ශනයක් generate කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. right okay මෙන්න මේ වගේ options තුනක් මම දීලා තියෙන 1 2 3යි. right මට හිතෙනවා මේකත් හරි ලස්සනයි. ඒකත් නියමයි. මේකත් හරි ස්ට්‍රීට් එකක් ගාව ඉන්න වගේ ෆොටෝග්‍රාෆ් එකක් තමයි දීලා තියෙන්නේ. මේකෙත් අපි අර කලින් කරා වගේ ඕනනම් මේක තව ටිකක් එක්ස්පෑන්ඩ් කරගන්න පුළුවන්. අපි ඒකත් කරලම් බලමු. මෙන්න මේ විදිහට මේකේ ඒරියා එක පොඩ්ඩක් මම මෙහෙම වැඩි කරලා මේ දෙපැත්තම ඒරියාස් දෙකම සිලෙක්ට් කරලා මම දෙනවා generative fill
generate කියලා දෙනවා. මෙන්න මේ වගේ options ටිකක් මට ආවා. option 1, option 2, හොඳයි. option 3. මම හිතන්නේ option 3 එක තමයි හොඳටම හොඳ. ලස්සන generate කරලා තියෙනවා background එකක්, street photograph එකක් වගේ. මෙන්න මේ විදිහට තිබ්බ original photograph එක තමයි අපි මෙන්න මේ level එකට AI පාවිච්චි කරලා වෙනස් කරේ. අපි තව photograph එකක් ගමු. මේක ටිකක් වෙනස් photograph එකක්. මෙන්න මේක තමයි මේ photograph එක. මොකද මේ photograph එක උඩට පේනවා ටිකක් අඳුරුයි, අර ටිකක් classic අර ටිකක් moody lighting තමයි පාවිච්චි කරලා තියෙන්නේ. බලමු මොන වගේ background එකක්ද මේකට දාගන්න පුළුවන් කියලා. මම මේකට දානවා select subject. subject එක select කරා. select inverse background එක select කරා. generative fill එකට ගිහලා මම මෙතන දානවා night city කියලා. night city එක generate කරනවා. ඒ කියන්නේ රෑක සිටි එකක ටවුන් එකක ඉන්න විදිය ලුක් එකක් ගන්න පුළුවන්ද කියලා බලන්න. මට ඇත්තටම ටෙස්ට් කරන්න ඕන කොච්චර හොඳට Photoshop එක මේකේ lighting identify කරනවද කියලා. ඒ කියන්නේ මේ original photograph එකේ lighting සහ colors කොච්චර හොඳට එනවද කියලා බලන්න යන්නේ. Photoshop එක මට දීලා තියෙනවා මෙන්න මේ options තුන. option number 1, number 2, number 3. අරකම නෑ. ලස්සනට අර background lighting ඔක්කොම create කරලා දීලා තියෙනවා. ලස්සනයි. මේ ෆොටෝග්‍රාෆ් එකට මම තව ජෙනරේෂන් එකක් කරලා බලන්න ලෑස්ති වෙනවා. මේකෙදි මට කරලා බලන්න ඕනේ මෙයා ගෙදරක් ඇතුළේ ඉන්නවනම් මොන වගේ වේවි කියලා. පොඩ්ඩක් ඒකත් කරලා බලමු. මේකට මම දානවා house interior. ගයක් ඇතුළේ ඉන්න විදිහට මේක ජෙනරේට් කරලා දෙන්න කියලා දානවා. මේකෙදිත් මට බලන්න ඕනේ මෙයා ගයක් ඇතුළේ ඉන්නකොට මොන වගේ දේවල්ද ගිය ඇතුළට ඇඩ් වෙන්නේ. ඒ වගේම ලයිටින් කොහොමද මැනේජ් කරන්න කියන එක තමයි ගොඩක්ම බලා ගන්න ඕනේ. option number 1, number 2, wow, option number 3, right. මම Photoshop එක වැඩි ලස්සනව කරා, color match කරා, lighting match කරා, background එකේ focus එක match කරා, නියමෙටම කරා. අපි තව photograph එකක් edit කරලා බලමු AI පාවිච්චි කරලා. මේ වැඩේට මම පාවිච්චි කරන්න යන්නේ ටිකක් outdoor photograph එකක්. හැබැයි මේකේ outdoor එක තියෙන දේවල් වෙනස් කරගෙන තමයි බලන්න. මෙන්න මේ photograph එක තමයි මම මේ වැඩේට පාවිච්චි කරන්නේ. ඔයගොල්ලෝ බැලුවාම පේනවා මෙයා outdoor ඉන්නේ, ටිකක් outdoor adventure ගතියක් තියෙන පුද්ගලයෙක්. ඒ වගේම background එකේ waterfall එකක් වගේ තියෙනවා. මට ඇත්තටම ඕනේ මෙයා කොළ පාට ඇඳුමක් ඇඳලා ඉන්න. මට මේකට ඕනේ ටිකක් forest look එක. කියන්නේ කැලෑ look එකක් තමයි ගන්න ඕනේ. මේකට මම මුලින්ම කරන්නේ select subject ගියා. subject එක select කරා. ඊට පස්සේ right click කරලා subject එක inverse කරලා background එක create කර ගන්නවා, select කර ගන්නවා. ඊට පස්සේ මම මේකට දානවා forest කියලා. කැලෑවක් දෙන්න Photoshop දෙයියෝ කියලා දානවා. දැන් මම බලමු මොකද වෙන්නේ කියලා. මෙන්න මේ වගේ නියම backgrounds තුනක් මට දීලා තියෙනවා. background number 1, number 2, number 3. මාර ලස්සනයි. මේ background එක නියමයි. හොඳටම තියෙනවා. හරි. මම මේ background එක select කරලා මේකට තව area එකක් add කරගන්නවා. මෙන්න මේ පැත්තත් add කරගමු. right. මේකට හොඳ ටිකක් ලොකු area එකක් add කරගමු. මාගේ tool එක දැම්මා. area එක select කරා. generative fill generate කියලා දෙනවා. එතන මට ඕනේ මේ area එක දැන් තව ටිකක් පොඩ්ඩක් වැඩි කරගන්න. අපි වැඩි කරගෙන බලමු තව මොනවා හරි exciting දෙයක් මේකට එකතු කරගන්න පුළුවන්ද කියලා පොඩ්ඩක් බලමු. මෙන්න මේ විදිහේ background එක extend කරලා මට දීලා තියෙනවා. 1, 2, 3. මෙන්න මේ විදිහට දීලා තියෙනවා. මට හිතෙනවා පළවෙනි එක හොඳයි කියලා. මෙන්න මේක මම ගන්නවා. මේක අරගෙන මම මොකද කරන්නේ? මම මෙතන තව selection tool එකක් දාලා මම මෙතනට add කරනවා. මෙන්න මෙතනට මම add කරනවා generative fill campfire. campfire එකක්. ඒ කියන්නේ camp එකක් ගාව ගිනි මැලයක් ගහලා දින විදිහට මට මේක දාලා දෙන්න කියලා තමයි මම කියන්නේ. මොකද මට මේකට පොඩි orange color එකක් add කරගන්න ඕන photograph එකට. right. මේකේ green තමයි ගොඩක්ම තියෙන්නේ. මෙයාගේ skin එක පොඩ්ඩක් අර red orange පැත්තට යන නිසා මම මේකට තව පොඩි balance එකක් ගේන්න යන්නේ photo එකට. right. මෙන්න මේ options තුන මට දීලා තියෙනවා. campfire number 1, number 2 එකත් හොඳයි. number 3 එක පොඩ්ඩක් වැඩි වගේ. මට හිතෙන්නේ number 2 එක හරි number 1 එක හරි නියම. මට හිතෙනවා මේක තියාගත්තා නම් හොඳයි කියලා. මොකද මේ background එකට මේ campfire එක හරිය ලස්සනට match වෙනවා. ඒ වගේම colors වලටත් match වෙනවා. ඔන්න එතකොට මෙන්න මේ විදිහට තිබ්බ photograph එක අපි Photoshop එකේ AI generative fill එක පාවිච්චි කරලා මේ level එකට අරගෙන ආවා. දැන් පේනවද කොච්චර ලේසියෙන් අපිට Photoshop වගේ tool එකක් පාවිච්චි කරලා අපි ගත්ත portraits වලට අලුත් background එකක් enter කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මේ Photoshop මේ features තාම අඳුනලා දුන්නා විතරයි. ඒ කියන්නේ මේ level එකේදී, ඒ කියන්නේ මේ වගේ කුළුඳුල් අවධියකදී මේක මෙච්චර හොඳට වැඩ කරනවා නම් මට ෂුවර් තව ටිකක් කල් ගියාට පස්සේ අපිට locations වලට ගිහිල්ලා photographs ගන්න තියෙන අවශ්‍යතාවය මං හිතන්නේ
ගොඩක්ම වෙලාවට නැති වෙලායි. ඒකදී අපිට අවතරම අවශ්‍ය වෙන්නේ ස්ටුඩියෝ එකක්, හොඳ ලයිටින් සිස්ටම් එකක්, ඒ වගේම ස්ටුඩියෝ එකක් ඇතුලේ වැඩ කරන්න පුළුවන් හොඳ ක්‍රියේටිව් ස්කිල් එකක් තියෙනවා නම් මම හිතන්නේ ගොඩක් දුරට AI පාවිච්චි කරලා අපිට ඕනම බෑග්ග්‍රවුන්ඩ් එකක් ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් AI ෆීල්ඩ් එක තව ඉක්මනටම දියුණු වෙමින් තමයි පවතින්නේ. ඒ වගේම තව ගොඩක් දේවල් ඉස්සරහට එනවා. ඉතින් ඒව ගැනත් මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දිගටම මගේ channel එක බලන්න, subscribe කරලා තියාගන්න. අද මම මේ කරපු දේවල් කරන්න හරිය ලේසි එක කරන්න නම් ඕගොල්ලෝ Photoshop beta එක install කරගන්න ඕනේ. හැබැයි තව මාස කිහිපයක් ඇතුළත අනිවාර්යයෙන්ම Photoshop live version එකට මේ features ටික එයි. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි ළඟදිම දවසක ආපහු හම්බෙමු. ගිහින් එන්නම්. happy photography.